අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද Facebook banner එකක් ගොඩක් ලේසියෙන් Adobe Photoshop software එකෙන් ඩිසයින් කරන්නේ කියලා. දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. application එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් Facebook banner එකේ මොන වගේ size එකක්ද හරිම recommend කරන size එක මොකක්ද කියලා. මම මේ size එක හොයාගත්තේ Google Chrome එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයා size එකක් කරන්න පටන් ගන්නකොට Google Chrome එකට ගිහිල්ලා Facebook banner size, ඒ වගේම YouTube thumbnail size, ඒ වගේම මේ ඕනම size එක Google Chrome හරහා දැනගන්න. ඉතින් මම මෙතන Facebook banner එකේ size එක හොයාගත්තේ Google Chrome. ඉතින් ඔයාලට පුළුවන් Google Chrome එකෙන් අවශ්‍ය sizes දැනගන්න. මම මෙතනදී ඔයාලට පෙන්නන්න කොහොමද අපි page එක create කරගන්නේ හරියටම කියලා. මම මෙතන control n press කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලට මෙතන බලන්න පුළුවන් create new කියලා බන්නයක්. ඔයාලට මේක press කළාත් මේ box එකේ අපි කරගන්න පුළුවන්. මේ විදිහට අපි වුණාට පස්සේ ඔයාලට side දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි මෙන්න මේ side එක, අනිත් පැත්ත තමයි මෙන්න මේ side එක. මේ side එක දිහා ඔයාලා focus කරන්න බෑ. මොකද ඔයා all version එකක් use කරනවා නම් ඔයාලට මේ side එක එච්චරම වැදගත් වෙන්නේ නැහැ. ඔයා මෙන්න මේ side එක දිහා focus කරන්න width height කියන side එක දිහා. ඉතින් අනිවාර්යයෙන් මෙතන inches තියෙනවා, අනිවාර්යයෙන් pixel වලට දෙන්න. ඒ වගේම මෙතන width එක අනිවාර්යෙන් 1640ක් type කරන්න. මෙතන height එක 624ක් type කරන්න. මෙන්න මේ විදිහට. ඉතින් ඔයා 624 type කරනවත් එක්කම orientation එක portrait orientation එකට change වෙනවා. ඊ මෙතන ඔයාලට design එකට නමක් දෙන්න පුළුවන්. මම මෙතන දෙනවා FB banner කියලා. right මෙන්න මේ වගේ දුන්නාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් color matte කියලා. ඒක අනිවාර්යෙන් RGB දෙන්න. ඊට පස්සේ මෙතන color profile බලා ගන්න පුළුවන්. මේකත් ඔයාලට පුළුවන් working RGB දෙන්න. මොකද අපි Facebook banner එකක් create කරන නිසා අනිවාර්යෙන් digital media එකකට තමයි මේක upload කරන්නේ. එතකොට colors වල කිසිම change එකක් වෙන්න බැරි නිසා අපිට අනිවාර්යෙන් working RGB කියන preset එක දුන්න ගමන් මේකේ කිසිම color change එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම මෙතන බලා ගන්න පුළුවන් background color කියලා. මෙන්න මෙතන ඔයාලට කැමති color එකක් දෙන්න පුළුවන්. background එක ඩිසයින් එකට ගිහිල්ලත් මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඩිලීට් කරනවා. ඒක නිසා ඒක අපිට එච්චරම අදාළ වෙන දෙයක් නෙමෙයි. මම මෙතන ඊට පස්සේ මෙන්න මේ settings ටික මේ විදිහටම හදලා යට තියෙන create button එක press කරනවා. මේකට press කරාට පස්සේ මෙන්න මේ වගේ page එකක් create කරනවා. Facebook banner එකකට අදාළ size එකම මෙන්න මේකට create කරනවා. ඉතින් මෙන්න මේක තමයි හරිම size එක Facebook banner එකේ. ඉතින් බලන්න පුළුවන් layer එකක් background කියලා මම මේක delete කරගන්නවා. දැන් මම මේක delete කරගන්න දෙන්නේ නැහැ. මොකද Photoshop එකේ එක layer එකක් අර delete කරගන්න දෙන්නේ නැති නිසා. ඉතින් මම මෙතන background එකක් යොදා ගන්නවා. මගේ background එක තමයි මෙන්න මේ background එක. මම use කරන assets ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට logos බලා ගන්න පුළුවන්. ඒ වගේම gold button එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන මගේ background එක මම විදිහට මගේ background එකට Photoshop එකේ background එකට import කරගන්නවා. ඊට පස්සේ මට ඕනේ මෙන්න මේ image එක resize කරන්න. ඉතින් resize කරන shortcut එක තමයි control T. ඔයාලට පුළුවන් control T press කරලා transform option activate කරගන්න. මෙන්න මේ විදිහට activate කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ mouse එක drag කරලා මෙන්න මේ විදිහට විශාල කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම ඉදිරියට පොඩ්ඩක් move කරගන්නවා. ඊට පස්සේ move කරගෙන මම හැම design එකක් කරනවා වගේ මෙන්න මේ විදිහට rules දාගන්නවා. මොකද මගේ design එකට ඒක ප්‍රයෝජනවත්. මෙන්න මේ විදිහට හතර පැත්තටම දාගන්නවා. මෙන්න මේ විදිහට. right. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් අපේ design එකේ background එක done. දැන් මම කරන්නේ මෙන්න මේ background එකේ opacity එක 65ක් දක්වා අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම ඔයාලට කිව්වා background එක delete කරනවා කියලා. මේ විදිහට delete කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේකේ යට තියෙන adjustment icon එක press කරනවා. layer panel එකේ යටම බලා ගන්න පුළුවන් ඔයාලට adjustment icon එක. මේක press කරලා උඩම තියෙන solid color button එක press කරනවා. මේක press කරාට පස්සේ කැමති solid color එකක් select කරලා දීමේ හැකියාව තියෙනවා. මම මෙතනදී black color එක select කරලා දීලා මේ වින්ඩෝ එක ඕකේ කරනවා. ඊට පස්සේ අපේ background image එක යටට මේ solid color එක place කරගන්නවා. ඉතින් ඒකට මොකද කරන්නේ? අනිවාර්යෙන් ඔයාලා දන්නවා. solid layer එක click කරගෙන අපේ background එක යට image එකට drag කරලා drop කරන්න. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ අනිත් design එකෙන් පොඩ්ඩක් බලාගෙන මෙන්න මේ විදිහට street theme කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම control tab press කරලා අනිත් design එකට යනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම කරන්නේ street theme කියලා මෙන්න විදිහට type කරගන්නවා. ඊට පස්සේ මම මෙතන control T press කරනවා. ඊට පස්සේ characters tab එක open වෙනවා. ඊට පස්සේ මම මෙතන අකුරු වල පාරතරය මම 0 කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙතන පොඩ්ඩක් resize කරගන්නවා. මෙන්න මේ විදිහට shift key එකත් එක්ක. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන Nexa කියන font එක තමයි use කරන්නේ මම මෙතනදී. මෙන්න මේ විදිහට Nexa bold කියන font එක
මෙන්න මේ විදිහට මෙන්න මේ ෆ්‍රොන්ට් එකේ ඊට පස්සේ මෙතන දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේකේ opacity එක පොඩ්ඩක් අඩුයි වගේ පේනවනේ. ඉතින් ඒකට රීසන් එකක් තියෙනවා. මෙන්න මේ image එකෙන් යට තමයි මෙන්න මේ text layer එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතන උඩට ගන්නවා මෙන්න මේ විදිහට. දැන් ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන street theme කියලා type කරගන්නවා. ඊට පස්සේ control enter press කරන්න. ඊට පස්සේ මේක පොඩ්ඩක් resize කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන control A press කරලා මෙන්න මේ align center button එක පැත්තට press කරන්න. ඊට පස්සේ නැවතත් මෙන්න මේ විදිහට පොඩ්ඩක් move කරන්න මෙන්න මේ විදිහට right. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ design එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මෙතන පුංචි gold look එකක් තමයි මේ text එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ විදිහට ඒකත් හදා ගන්නවා කොහොමද ඒක හදාගන්න තියෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මගේ file browser එකට යනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ගිහිල්ලා මගේ gold texture එක බලා ගන්න පුළුවන්. මම මේ විදිහට drag and drop කරගන්නවා Photoshop එකට. ඊට පස්සේ මේක enter කරනවා. enter කරලා මෙන්න මේ විදිහට control T press කරලා මෙන්න මේ විදිහට resize කරගන්නවා. ඊට පස්සේ මේක enter කරනවා. enter කරලා මෙන්න මේ අපේ street theme කියන text එකට උඩින් තමයි මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක merge කරගන්නවා. ඒ කියන්නේ clip කරගන්නවා අපේ text එකට. ඉතින් ඒකට මම කරන්නේ මෙන්න මේ විදිහට layer right click කරනවා. layer right click කරලා මෙතන බලා ගන්න පුළුවන් create clipping mask කියලා මම මේක press කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ නැවතත් control T press කරගන්නවා. control T press කරලා මෙන්න මේ විදිහට street theme street කියන word එකට විතරක් මෙන්න මේ street theme gold text එක appear වෙන විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් මේක blur කරගන්නවා. ඊට පස්සේ මම ඒකට කරන්නේ filter වල blur Gaussian blur වලට යනවා. මෙන්න මේ විදිහට ඒක blur වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ ඔයාලට බඳලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන නිකන් stars වගේ බලා ගන්න පුළුවන්. මම ඒකත් හදා ගන්නවා. ඒකට මම කරන්නේ මෙන්න මේ විදිහට file browser එකට ගිහලා stars එක මේ විදිහට drag and drop කරගන්නවා. drag and drop කරගෙන මෙන්න මේ විදිහට ඒක පොඩ්ඩක් කුඩා කරගන්නවා. ඊට පස්සේ control enter press කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන blend mode එක screen වලට මෙන්න මේ විදිහට දෙන්න. ඊට පස්සේ මේක නැවතත් resize කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මට ඕනේ position එකෙන් මේක place කරගන්නවා මෙන්න මේ විදිහට. මම නැවතත් මේක ඩුප්ලිකේට් එකක් ගන්නවා. ඩුප්ලිකේට් එක ගන්න control J press කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න object එකෙන් අල්ලගෙන alt එක press කරගෙන කැමති තැනකට නැවතත් මේක ගෙනියාමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට වට බලා ගන්න පුළුවන් street theme කියලා. ඊට පස්සේ මට ඕනේ මෙන්න මේ street කියන එකයි theme කියන එකයි අතර පරතරය තව පොඩ්ඩක් අඩු කරන්න. ඉතින් ඒකට මොකද කරන්නේ? අනිවාර්යයෙන්ම මම ඉදලා double click කරනවා මේ text එක double click කරලා මෙන්න මේ අතර තියෙන පරතරය අඩු කරනවා. ඒකට මම කරන්නේ control T press කරගන්නවා. එහෙම නැත්නම් මට පුළුවන් character tab එක මෙන්න මේ click කරලා ගන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මෙතන ඔයාගේ mouse එක ඔයාගේ පැත්තට click කරන්න. මෙන්න මේ value එක එකපාරක් click කරලා. ඒතර අර බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ලං වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ move tool එකට මාරු වෙන්න. එහෙම නැත්නම් මෙහෙම ඉද්දිම control enter press කරන්න. ඊට පස්සේ නැවතත් මේ විදිහට align center button එක press කරන්න. right ඔන්න දැන් පොඩ්ඩක් ඉවරයි. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් design by Sineth Deshitha කියලා බලා ගන්න පුළුවන්. මම ඒක type කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ control T press කරගන්නවා. control T press කළා මෙන්න මේ විදිහට ඒකේ font එක මාරු කරගන්නවා. මෙන්න මේ font එක මෙන්න මේ විදිහට මම notepad එකේ note කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. control V press කරලා මට අවශ්‍ය font එක ගත්තා. ඊට පස්සේ මෙතන design by Sineth Deshitha කියලා type කරා. right ඊට පස්සේ මම කරන්නේ නැවතත් ඒක control A press කරලා align center button එක press කරගන්නවා. මෙන්න මේ විදිහට ඒක පොඩ්ඩක් යට උඩට ගෙනියනවා. මෙන්න මේ විදිහට උඩට ගෙනිහිල්ලා මෙන්න මේ විදිහට ඒක double click කරලා මෙන්න මේ විදිහට නැවතත් control T press කරලා ඒකේ පරතරය මම ගොඩක් වැඩි කරනවා. මෙන්න මේ විදිහට මගේ mouse wheel එක කරකියුවට පස්සේ මගේ මෙන්න මේ විදිහට පරතරය වැඩි වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ වගේ 660ක් වගේ තියලා move tool එකට මාරවන නැවතත් control A press කරලා align center button එක press කරන්න. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට නැවතත් බලමු මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් cover photo design, video editing, ඊට පස්සේ cover page, box files, ඊට පස්සේ banners, poster, YouTube thumbnail design. මම මෙන්න මේක මෙන්න මේ විදිහට copy කරගන්නවා. ඉතින් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ copy කරන එක cover page ඒ වගේම මෙන්න මේ විදිහට මෙන්න මේකෙන් ඇල්ලුවා. පළවෙනි එක mouse click එකෙන් අල්ලන්න. ඊට පස්සේ මෙන්න මෙතන shift key එකත් එක්ක YouTube video editing, ඊට පස්සේ cover page, box file, banners, poster, ඊට පස්සේ
YouTube thumbnail design කියලා අල්ලලා කැමති නම් මෙන්න මේ විදිහට අල්ලලා මෙන්න මේ විදිහට මේකට move කරා. ඊට පස්සේ දැන් ඔයාලට මම පොඩ්ඩක් ප්‍රැක්ටිකල් මේක පෙන්වන්නම්. මට ඕනේ මේක සෙන්ටර් කරගන්න. මෙන්න මේ අපි ගෙනාපු ටික සෙන්ටර් කරගන්න. සෙන්ටර් කරලා අපි බලමු මෙන්න මේ විදිහට සුපුරුදු පරිදි control A press කරගන්නවා. මෙන්න මේ විදිහට align center button එක press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අර වචන ටික කෙලින්ම සෙන්ටර් වෙනවා. ඉතින් ඒතකොට කිසිම වචනයක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේකට solution එකක් තියෙනවා. ඔයාලට තියෙන්නේ control G press කරන්න. G press කරලා ඔයාලට පුළුවන් දැන් control A press කරලා align center button එක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති. අපි කලින් center කරගත්තා වගේ නෙමෙයි අර තිබ්බ විදිහටම center වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම ඒක නම් කරගන්නවා. මෙන්න මේ විදිහට group එකේ file එක rename කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට නැවතත් යනවා මගේ පරණ design එකට. ඊට පස්සේ මම යනවා මෙන්න මෙතන. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් boards and all kind of creative design කියලා. මම ඒක type කරගන්නවා මෙන්න මේ විදිහට control C press කරා. මෙන්න මේ විදිහට ඊට පස්සේ මම මෙන්න මේ front එකෙන් පොඩ්ඩක් duplicate එකක් අරගෙන මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට type කරා control move tool එකට මාරු වුණා. එහෙම නැත්නම් ඔයාලට control A press කරලා අයින් වෙන්න පුළුවන්. ඊට පස්සේ control A press කරා align center button එක press කරා මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට පොඩ්ඩක් යටට ගන්නවා. මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ගොඩක් ලස්සන විදිහට අපේ Facebook cover page එක 150 කර ඩිසයින් කරලා ඉවරයි. ඊට පස්සේ මම නැවත කරන්නේ control tab press කරලා මගේ අනිත් ඩිසයින් එකට යනවා. ඔයාලා මෙතන බලන්න පුළුවන් graphic design කියලා. මේකත් මම type කරන්නේ next bold කියන front එකෙන් අපි ඒකත් බලමු කොහොමද type කරගන්නේ කියලා. මම මේ විදිහට යනවා ගිහිල්ලා මෙන්න මේ විදිහට ගිහිල්ලා next bold කියන front එකේ නම දෙනවා. මෙන්න මේ විදිහට තොරවල් මෙන්න මේක බලා ගන්න පුළුවන්. control T press කරලා character tab එක ගත්තා. මෙතන පාරතරය 0 type කරා. මෙන්න මේ විදිහට graphic design කියලා type කරගන්නවා. ඊට කලින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් all caps activation එක පොඩ්ඩක් deactivate කරගෙන මෙන්න මේ විදිහට activate වෙලා තියෙනවා නම් මම මෙතන graphic design කියලා type කරගන්නවා. මේ විදිහට ඊට පස්සේ control T press කරා resize කරා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම කරන්නේ enter button එක press කරනවා. control A press කරා align center button එක press කරනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් පුංචි design එකක් ගිහිලා තියෙනවා. yellow white yellow white yellow white කියලා. අපි ඒකත් හදාගමු මෙන්න මේ විදිහට. ඒකට මම කරන්නේ මෙන්න මේ විදිහට text එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔක්කොම select වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් G අකුර control T press කරා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ color box එක select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට තියෙන උඩ color box එක select කරගන්න පුළුවන්. මෙතනින් කහ පාට select කරලා දෙනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ color එකක් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒ අකුරටත් දෙනවා මම මෙන්න මේ විදිහටම. ඊට පස්සේ මේක pick කරා මෙන්න මේ විදිහට දාගෙන යනවා. right මෙන්න මේ විදිහට දාගෙන මම කරන්නේ නැවතත් control A press කරලා මෙන්න මේ විදිහට align center button එක press කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට නැවතත් ඒකේ duplicate එකක් ගන්නවා. control J press කරනවා. control J press කරලා මෙන්න මේ විදිහට ඒකේ යට layer එකට ගෙනියනවා. යට layer එකට ගෙනියලා ඒක right click කරලා convert to smart object එකක් කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ filter blur gaussian blur වලට ගිහලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් blur කරගන්නවා. වැඩි blur කරන්න එපා. පේන්නේ නැහැ නොපෙනෙන්නේ නැහැ වගේ. ඒ වගේ විතර බ්ලර් කරගෙන මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක ඕකේ කරන්න. right. ඊට පස්සේ මම ඒක පොඩ්ඩක් උඩට කරගන්නවා මෙන්න මේ විදිහට. මතක තිය උඩ layer එකත් අල්ලලා මෙන්න මේ විදිහට උඩට ගෙනියන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම යනවා අනිත් design එකට. ඊට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් අන්න දැන් තමයි මේ design එකේ interesting න. ඒ කියන්නේ තවත් interesting part එකක්. ඊට පස්සේ මෙතන බලන්න පුළුවන් Photoshop AE ඊට පස්සේ PR Lightroom AI මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මම මේ softwares ටික මෙන්න මේ විදිහට import කරගන්නවා. හැබැයි දැන් ඔයාලට පුංචි අවුලක් පේනවා ඇති මෙන්න මෙතන මෙතන වල බලන්න පුළුවන් මේ logos තියෙන එක size එක වල බලන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් අපි ඉක්මනටම ඒකේ solution එකක් ගමු. මෙන්න මේ විදිහට වල බලන්න පුළුවන් මම මේ විදිහට කැමති application ටික select කරලා Lightroom PR ඒ වගේම PS මෙන්න මේ softwares ටික ගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට Photoshop එක drag and drop කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඔක්කොම enter කරගන්නවා මෙන්න මේ විදිහට.
මේකත් එක්ක ඊට පස්සේ මෙන්න මේ images ටික පොඩ්ඩක් මෙන්න මේ design කියන group එකෙන් උඩට ගෙනියනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක පොඩ්ඩක් පැත්තකට ගෙනියනවා. ඊට පස්සේ මේක ඊට පස්සේ මේක මෙන්න මේක පැත්තකට ගෙනියනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම ගන්නවා Lightroom එක අරගෙන Control T press කරගන්නවා. Control T press කරගෙන මෙන්න මේ විදිහට AE logo එකේ size එකට මේ logo එකත් හදා ගන්නවා මෙන්න මේ විදිහට. ඊට සෙන්ටර් කරනවා. ඊට පස්සේ අනිත් logo එකත් ගන්නවා මෙන්න මේ විදිහට AI කියන logo එකේ. ඊට පස්සේ ඒකත් ඒ විදිහටමයි resize කරගන්නවා. කලින් Lightroom size එකටම මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම ගන්නවා නැවතත් Photoshop logo එක. Control D press කරා මෙන්න මේ විදිහට resize කරා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඊට පස්සේ අපි හැමෝම කැමති Adobe Premiere software එක මෙන්න මේකත් ඒ විදිහටම resize කරගන්නවා. right දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ layers උඩම layer එක select කරන්න. උඩ layer එක select කරලා shift key එකත් එක්ක යටම layer එක select කරන්න. ඒ කිව්වේ images වල. ඊට පස්සේ මේක control T press කරනවා මෙන්න මේ විදිහට resize කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් යටට ගේනවා. තවත් පොඩ්ඩක් resize කරගන්නවා. ඊට පස්සේ ඔන්න ගන්න ප්‍රමාණවත්. ඊට පස්සේ මෙන්න මේ විදිහට place කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එකින් එක extract කරගන්නවා. right ඊට පස්සේ මම නැවත shift key එකත් එක්ක ඔක්කොම layers ටික select කරගන්නවා. control T මෙන්න මේ විදිහට නැවතත් place කරගන්නවා. ඊට පස්සේ මම කලින් වගේ control G press කරගන්නවා. group එකකට ගන්නවා. මේක icon කියලා rename කරගන්නවා. control A press කරා align center button එක මේ විදිහට press කරා. ඊට පස්සේ මම කරන්නේ මේකේ control J එකක් ගන්නවා. ඒ කියන්නේ මේ group එකේම duplicate එකක් මෙන්න මේ විදිහට. ඊට පස්සේ group එකේ යටට දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේකත් convert to smart object එකක් කරගන්නවා. ඊට පස්සේ filter blur Gaussian blur වලට යන්න මෙන්න මේ විදිහට blur එකක් හදා ගන්න. right wow ඊට පස්සේ මෙන්න විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට ගොඩක් ලස්සන විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන බලන්න පුළුවන් triax. ඊට පස්සේ with colorful picking lives. ඊට පස්සේ මෙන්න බලන්න be creative at everything කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේ ටිකත් හදා ගන්නවා ගොඩක් ලේසියෙන්. මෙන්න මේ විදිහට right ඊට පස්සේ control A press කරා align center button එක පේන විදිහට press කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කලින් design එකේ බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකන් flag එකේ තියෙන colors තුනක් මම විතර යොදාගෙන තියෙනවා. මෙතන yellow ඒ වගේම green red කියන colors තුන තමයි මම use කරන්නේ. ඉතින් මම මේ විදිහට ඒකත් කොහොමද හදාගන්නේ කියලා ඔයාලට පෙන්නන්න. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා ඇති ඒක කොහොමද create කරගන්නේ කියලා. ඉතින් අපි බලමු. මේ විදිහට shape එකක් draw කරගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඊට පස්සේ පොඩ්ඩක් ඒක resize කරගන්නවා මෙන්න මේ විදිහට. right ඊට පස්සේ මෙන්න මේ විදිහට zoom out කරලා බලනවා පොඩ්ඩක්. තව පොඩ්ඩක් resize කරගන්නවා මෙන්න මේ විදිහට. right ඔය ගන්න shape. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට ඒකේ color එක change කරගන්නවා මෙන්න මේ black එහෙම නැත්නම් මේ විදිහට yellow color එකකට මෙන්න මේ විදිහට. right ඊට පස්සේ පොඩ්ඩක් තව resize කරගන්නවා මෙන්න මේ විදිහට. right ඔහොම ප්‍රමාණවත්. ඊට පස්සේ මම කරන්නේ මේකේ නැවත duplicate එක ගන්නවා. control J press කරගන්නවා. ඊට පස්සේ shift එකත් මේ drag කරගෙන ඉන්න. ඒක ඔයාලට පේන්නේ නැහැ මොකද yellow color එකත් එක්කම තියෙන නිසා. ඊට පස්සේ මම කරන්නේ ඒකේ color එක green color එකට දාගන්නවා. ඊට පස්සේ මම ඒක කරන්නේ මෙන්න මේ විදිහට green color එක select කරලා දෙනවා. දැන් ඔයාලට පේනවා ඇති. right ඊට පස්සේ මම කරන්නේ green color එක duplicate එකක් ගන්නවා. control J press කරගන්නවා. ඊට පස්සේ මේක shift key එකත් එක්ක drag කරගෙන එනවා. මෙන්න මේ විදිහට ඊට පස්සේ මම කරන්නේ ඒක red color එක දෙනවා මෙන්න මේ විදිහට. ඒකට red color එක මෙන්න මේ red color එක. ඉතින් මේක ඔයාලට කැමති විදිහට balance කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් පේනවා ඇති ගොඩක් ලස්සන විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා කොහොමද YouTube thumbnail ඩිසයින් කරන්නේ කොහොමද, ඒ වගේම post ඩිසයින් කරන්නේ කොහොමද. ඉතින් මේ වෙනකොටත් cover page design කරන හැටි කියලා අහලා තියෙනවා. ඉතින් සහ puzzle හදන්නේ කොහොමද මේ හැමදේම ගැන අහලා තියෙනවා. ඉතින් ඉස්සරහටත් එකතුලා ඉන්නේ. ඉතින් එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ වගේ කරන හැම ඩිසයින් එකම ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් ගෙන්න ගන්න. ඉතින් මොනවා ඔයාලට අද ඉඳලා cover page එහෙම නැත්නම් Facebook එකට cover page design කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා අද episode එක ඔයාලට ගොඩක් interesting වෙන්න ඇති. ඒ වගේම තමයි තාම subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න, bell notification එක press කරොත් අපි කරන videos ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් දැනුවත් වෙන්න පුළුවන්.
පුළුවන්. ඉතින් එහෙනම් ආයෙත් මේ වගේ අලුත් ඉන්ට්‍රස්ටිං එපිසෝඩ් එකක් කරගෙන යනවා. හැම දිනෙකටම සුබම සුබ දවසක්.